කරට මින් කරන්ට යන අතරෙදි පුළුවන් නම් කොටියෙන් යුතුකම් කරන්න. නේද සුපින්වත්නි? මේ සා විශාල තොරණක් ඔයාලා ප්‍රදර්ශනය කරන්නට මොනතරම් වෙහෙසක් මහන්සියක් ගන්නවද දෙමොටගොඩ එක්සත් වෙළඳුන්ගේ වෛසාඛි ආදාන සමිතිය. ඉතින් ඒ නිසාම ඔබටත් අවස්ථාවක් උදා වෙලා තියෙනවා අවුරුද්දකට සැරයක් හෝ මේ දෙමොටගොඩට ඇවිල්ලා තමන්ගේ ආදරණීය දෙමව්පියන් සිහිපත් කරන්නට. අම්මා තාත්තා අයියා අක්කා නංගි මල්ලි පුංචි දරුවන් අධ්‍යාපන කටයුතු සඵල වේවා කියලා ප්‍රාර්ථනා කරන්නට. එහෙම කරාම මොනතරම් නම් වටිනවාද? ඒ අය අතර තමයි කොටිකාවත්තේ ඉඳලා එන අජිත් මහත්මයා අම්මාට තාත්තාට පින් දෙන්නට කියලා කියන්නේ. අජිත් නාව කොටිකාවත්තේ තමන්ගේ ගමම ලියා මව්පියන්ට පින් දෙනවා.